ආයුබෝවන් සියලු දෙනාටම මම කෞශල්‍ය. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කරාබු නැති තෙල් පහන නිවැරදිව පත්තු කරලා කොහොමද ඔයාගේ ධන වාසනාව වැඩි කරගන්නේ කියලා. ඉස්සෙල්ලම ඔයා දවසේ ඉර උදාව හොයාගන්න ඕන. ඊට පස්සේ ඔයාගේ නිවසේ හරි ඔයා ඉන්න තැන අනුව ඊශාන දිශාව හොයාගන්න ඕන. දැන් ඔයා කරන්න ඕන කරාබු නැති තෙල් පහන් තිරය ඊශාන දිශාවට හරවලා ඉර උදාව ඇති වෙන වෙලාවට පහන පත්තු කරන්න. පහන පත්තු කරලා සූර්ය නමස්කාරය සිද්ධ කරන්න. ඊට පස්සේ ඔයාගේ මුදල් සම්බන්ධ හිතේ තියෙන ප්‍රාර්ථනාව හත් සැරයක් සිහි කරන්න. මේ විදිහට දවස් 21ක් ඉස්සෙල්ලා කියලා දුන්න විදිහට පහන පත්තු කරන්න. හැබැයි විශේෂම දේ තමයි පහන පත්තු කරන්න ඕන භක්තිය සහ උනන්දුව හිතේ තියාගෙන. එහෙම වුණොත් ඔයාගේ කාරණාව විෂය හොඳින් අහුම්කන් දීලා ඔයාට සාර්ථක ප්‍රතිඵල ඇති කරලා දේවි. ඒ වගේම දවස් 21 යන්න ඉස්සෙල්ලා ඔයාගේ ප්‍රාර්ථනාව ඉෂ්ට වුණොත් විශ්වයට ස්තුතිවන්ත වෙන්න ඔයාගේ කාරණාව ඉෂ්ට වීම ගැන කියලා. ඉතින් මේ විදිහට ඔයා කරලා බලන්න ඔයා ගැටලු වලට යහපත් විසඳුම් ලබාගෙන ජීවිතය සාර්ථක කරගන්න ඔයා උත්සාහ කරන්න. ඉතින් මං හිතනවා අද ඔයාට වැදගත් මාතෘකාවක් ඔස්සේ වැදගත් පණිවිඩයක් දෙන්න මට පුළුවන් වුණා කියලා. ඉතින් මෙවැනි වීඩියෝ එකක් එක්ක තවත් දවසක හමු වෙන බලාපොරොත්තුවෙන් අදට මං සමුගන්නවා. සියලු දෙනාට තෙරුවන් සරණයි..